I Fix Lanka channel එකට කවුරු සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ඔයාට වැදගත් වෙන AI tools පහක් ගැන. ඔයාගේ වැඩකට එහෙම නැත්නම් ඔයාගේ ඩිසයින් එකකට, ඔයාගේ ප්‍රොජෙක්ට් එකකට මේ AI tools පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මුදල් වියදම් කරලා කරන්න පුළුවන් දේවල් ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් වීම මේ tools වල තියෙන වැදගත්කම. ඒ වගේම අපි මේවා ෆ්‍රී පාවිච්චි කරද්දී අපිට විවිධ limitations වලට යන්න වෙනවා. ඒ කියන්නේ අපිට ඒගොල්ලෝ limit කරනවා සමහර දේවල්. මේවත් එක්ක අපිට හොඳටම වැඩ ගන්න පුළුවන් free AI tools කීපයක් ගැන තමයි අද මම කතා කරන්නේ. ඇත්තටම කියනවා නම් free AI tools පහක් ගැන තමයි මම අද කතා කරන්නේ. හරි, අපි වීඩියෝ එකකින් බලමු මොකක්ද අපේ පළවෙනි tool එක කියලා. මම මුලින්ම කතා කරන්න යන්නේ මේ ෆොටෝර් කියන AI tool එක ගැන. මේකේ ගොඩක් වැඩ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆොටෝ එකක් තියෙනවා නම් ඔයාලට කස්ටමයිසේෂන් කරලා AI වලින් ජෙනරේට් කරගන්න පුළුවන්. මම මේ හදලා තියෙනවා වගේ ෆොටෝ එකක්. මගේ ඔරිජිනල් ෆොටෝ එක මම පෙන්නන්නම්. මගේ ඔරිජිනල් ෆොටෝ එක මේක. මේක තමයි මම ඔරිජිනලි ගත්ත ෆොටෝ එක. ඒගොල්ලෝ මට ඩිසයින් කරලා හදලා දුන්න ෆොටෝස් තමයි මේ තියෙන්නේ. මට ක්‍රෙඩිට් 5ක් හම්බ වෙනවා මේකට. ඒ වගේම මම මේ විදිහට ජෙනරේට් කරන්න මගේ ක්‍රෙඩිට්ස් ඉවර වෙනවා. මට පුළුවන් මේක කස්ටමයිස් කරන්න මෙන්න මේ විදිහට ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරලා. හරි, අපි ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරලා දැන් මම ගත්තේ මේ ප්‍රොම්ප්ට් එකක් ටයිප් නොකර මෙතනින් ස්ටයිල් එකක් තෝරලා විතරයි. අපි ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරලා කොහොමද ගන්න කියලා බලමු. මෙයා මට ජෙනරේට් කරලා දුන්න ෆොටෝ එක ඇත්තටම මම හිතුව මට්ටමටම වගේ ඇවිල්ලා තියෙන ෆොටෝ එක. සාමාන්‍යයෙන් මෙන්න මේ ෆොටෝ එක හරි ලස්සනයි. එයා මට ජෙනරේට් කරලා දුන්න ෆොටෝස් වලින් මේ ෆොටෝ එක, ඒ වගේම මේ ෆොටෝ එක, මේ ෆොටෝස් අපි බලාපොරොත්තු වෙන විදිහට ඇවිල්ලා තියෙනවා. මේ ෆොටෝස් වලින් මම කරන්නේ කියන්නේ මේ ප්‍රොම්ප්ට් එක හරියට දෙනවා නම් අපිට පුළුවන් මේ ටූල් එක හරහා අපට අවශ්‍ය ෆොටෝ එක හරියටම ලබා ගන්න. මේ ෆොටෝ දෙක මම සේව් කරගන්නවා. මේ ටූල් එක ඔයාලට පාවිච්චි කරන්න බෑ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. රෙජිස්ටර් වෙන්න විතරයි තියෙනවා. ඔයාගේ Google account එක දීලා එතකොට ඔයාලට ක්‍රෙඩිට් 5ක් හම්බ වෙනවා. ෆ්‍රී වැඩ කරන්න ඔයාගේ වැඩකට මේ ටූල් එක පාවිච්චි කරගන්න පුළුවන්. මම දැන් කතා කරන්න යන්නේ තවත් ග්‍රැෆික් ඩිසයිනින් කරන්න පුළුවන්, එහෙම නැත්නම් ඉමේජ් ජෙනරේෂන් කරන්න පුළුවන් AI tool එකක් ගැන. මේ ගොඩ කට්ටිය දන්නා වෙන්න පුළුවන් Leonardo AI මේකෙන් කොහොමද ඉමේජ් එක ජෙනරේට් කරගන්නේ, ඒ වගේම කොහොමද හරියටම ප්‍රොම්ප්ට් එකක් දෙන්නේ, ඒ වගේම මේක ඇතුළෙන්ම කොහොමද ප්‍රොම්ප්ට් ජෙනරේට් කරගන්නේ, මේ වගේ දේවල් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. අපි try කරලා බලමු ඉමේජ් එකක් ජෙනරේට් කරගෙන. මම මුලින්ම මේ ඉමේජ් එක ජෙනරේට් කරගන්නේ ChatGPT එකෙන් හදාගත්ත ප්‍රොම්ප්ට් එකකින්. මේ විදිහට මම ChatGPT එකෙන් copy කරගත්ත prompt එක Leonardo AI එකේ prompt එකට paste කරගෙන generate කියන බටන් එක click කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති පොඩි වෙලාවක් අරගෙන මෙයා image එකක් generate කරනවා AI පාවිච්චි කරලා. මම දුන්න prompt එක අනුව තාමත් සාධාරණ pictures 4ක් මට generate කරලා දීලා තියෙනවා Leonardo AI හරහා. පේන විදිහට අපි සාමාන්‍යයෙන් හිතපු විදිහටම වගේ මම බලාපොරොත්තු වෙච්ච විදිහටම වගේ ජෙනරේට් කරලා දීලා තිනවා Leonardo AI කියන AI tool එකෙන්. මේකේ අපි prompt එක දෙන විදිහ අනුව තමයි එයා ජෙනරේට් කිරීම කරන්නේ. අපි හොඳට prompt එක නිර්මාණශීලීව හිතලා දෙනවා නම් එයා හරියටම අපට අවශ්‍ය විදිහටම අපේ හිතේ තියෙන දේම ලබා දෙන්න ලොකු උත්සාහයක් ලබා දෙනවා. ඒක නිසා prompt එකක් ලියද්දි හොඳට හිතලා බලලා ඒ වගේම තව කරුණු එකතු කරලා හොයලා බලලා මේ වගේ දේවල් කරලා තමයි prompt එකක් ලබා දෙන්න ඕන. ඒ වගේම මේ Leonardo AI එකේ තියෙන තව විශේෂත්වයක් තමයි අපිට පුළුවන් Leonardo AI එක හරහාම prompt එකක් generate කරගන්න. මගේ idea එක කිව්වන් පස්සේ එයා ඒකට ගැලපෙන prompt එකක් නිර්මාණය කරලා දෙනවා. prompt එකක් හදාගන්න බැරි අය වෙනුවෙන්. ඒ කියන්නේ එකපාරටම prompt එකක් හරියට ඩිසයින් කරගන්න බැරි නම් Leonardo AI එකෙන් option එකක් දීලා තියෙනවා. ඔයාලට ඔයාගේ idea එක කිව්වන් පස්සේ image එකක් generate කරගන්න, ඒකට සාධාරණයක් කරගන්න පුළුවන් image එකක් generate කරගන්න අවශ්‍ය වෙන විදිහේ prompt එකක් නිර්මාණය කරගන්න.
දැන් මම මේ try කරන්නේ ඒ ක්‍රමෙන් කොහොමද prompt එකක් generate කරලා ඒ prompt එකට අදාළ වෙන විදිහට picture එකක් generate කරගන්නේ කියලා. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ imagination එකක්. ඒ කියන්නේ මම හිතන දෙයක් කොහොමද graphic එකක් බවට පත් කරගන්නේ කියලා. දැන් අපිට හිතනවා කියලා හිතන්නකෝ අපි කවුරු හරි ප්‍රසිද්ධ චරිතයක් මොනවා හරි ක්‍රීඩාවක යෙදෙන දෙයක් එහෙම නැත්නම් ප්‍රසිද්ධ චරිතයක් සම්බන්ධව වෙන මොනවා හරි graphic එකක් අපිට නිර්මාණය කරගන්න අවශ්‍යයි කියලා. අන්න ඒ වගේ දේවල් වලට මේ වගේ prompt එකක් generate කරලා පාවිච්චි කරගන්න පුළුවන්. මම මෙතෙන්දි කතා කරන්නේ greasy pyramids කොහොමද aliensලා එක්ක communicate කරගත්තේ කියලා picture එකක් නිර්මාණය කරලා දෙන්න කියලා. එහෙම නැත්නම් image එකක් generate කරලා දෙන්න කොහොමද greasy pyramids සහ aliensලා communicate කරගත්තේ කියලා. ඇත්තටම අපි දන්නේ නැහැ එහෙම aliensලා pyramid එක communicate කරාද නැද්ද? එහෙම හරියටම අපි දන්නේ නැහැ. ඒ වුණාට අපි හිතනවා just imagination. අපි හිතලා බලනවා අපි හිතින් නිර්මාණය කරගන්නවා මෙන්න මේ වගේ දෙයක් වෙන්න ඇති. ඒක නිසා මට ඒකට හරියන විදිහේ image එකක් generate කරලා දෙන්න කියලා chat Leonardo AI එකට. Leonardo AI එකේ prompt generation එකට ගිහිල්ලා තමයි මම මගේ සිතුවිල්ල කිව්වේ. ඊට පස්සේ ඒ මගේ හිතේ තියෙන නිර්මාණයට අනුව එයා prompt එකක් දුන්නා. ඒ prompt එක පාවිච්චි කරලා මම මෙන්න මේ විදිහට generate කරගත්ත images ඔයාලට පේනවා ඇති. මේ මම generate කරගත්ත images. මේ විදිහට සාමාන්‍යයෙන් මිනිස්සෙක්ට හිතලා imagine කරන්න අමාරු දෙයක් වුණා. Leonardo AI එකට පුළුවන් imagine කරලා හිතලා තනියෙන් නිර්මාණය කරලා ඒක graphic එකක් විදිහට නිර්මාණය කරලා දෙන්න. මගේ ඊළඟ tool එක තමයි replicate AI කියන tool එක. මේ tool එකෙන් කරන්න පුළුවන් අපිට අපේ damage වෙච්ච images එහෙම නැත්නම් blur වෙලා තියෙන ඒවා අපිට පැහැදිලිව බලා ගන්න බැරි ඒවා. ඒ වගේම පරණ images මේ වගේ විවිධ හේතුන් නිසා විනාශ වෙච්ච photos මේ වගේ දේවල් අපිට restore කරගන්න. එහෙම නැත්නම් black and white photos colorize කරගන්න. මේ වගේ ගොඩක් දේවල් මේ tool එක පාවිච්චි කරලා කරන්න පුළුවන්. හැබැයි මේක එක දෙයක් තියෙනවා. අපි මෙච්චර වෙලා log වෙච්ච හැම එකටම log වෙන්න පුළුවන් වුණා අපේ Google account එක පාවිච්චි කරලා. ඒ වුණාට මෙතෙන්දී අපිට අවශ්‍ය වෙනවා GitHub account එක. GitHub account එක පාවිච්චි කරලා තමයි අපිට මේ login වීම කරන්න වෙන්නේ. ඉතින් මම try කරලා බලනවා photo එකක් අරගෙන මෙන්න මේ විදිහට කොහොමද මේ photo එක restore කරගන්නේ කියලා. මගේ ගාව දැන්ටමත් මම ගත්ත photo එකක් තියෙනවා restore කරලා බලන්න. මේ තියෙන photo එක ඔයාලට බලා ගන්න පුළුවන් මේක ටිකක් පරණයි. ඔයාලට පරණ නිසාම ඇතිවෙච්ච විවිධ දුර්වලතා ඒ picture එකේ බලා ගන්න පුළුවන් ඔයාලට. white dots, black dots, ඒ වගේම noisy ගතිය මේ වගේ දේවල්. මම මේ tool එකට දාලා input එක විදිහට මේ පරණ photo එක මම generate කරගන්නවා AI වලින්. මෙන්න මේ විදිහේ හොඳ output එකක්. ඔයාලට පේනවා ඇති මේක බොහොම smooth photo එකක්. හොඳ clear photo එකක් ඒගොල්ලෝ අපිට generate කරලා දීලා තියෙනවා. මම මේක මේ විදිහට save කරගන්නවා. මොකද මේක තවමත් color photo එකක් නොවන නිසා. මට මේ tool එකෙන් පාවිච්චි කරලා පුළුවන් මේ photo එක color photo එකක් කරගන්න. මම මෙන්න මේ big color කියන option එක තමයි මේකට use කරන්නේ. big color කියන option එකට ගිහිල්ලා මම දැනට generate කරගත්ත photo එක මේ පරණ photo එක මේ photo එක නෙමෙයි අපි දාන්න ඕන මෙතෙන්ට. අපි AI හරහා generate කරගත්ත restore කරගත්ත photo එක තමයි මෙතෙන්ට මම upload කරගන්නේ. upload කරගෙන submit press කරන් පස්සේ පොඩි process එකක් යනවා. පොඩි කාලයක් ගත වෙනවා අපේ output එක ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එයා artificial intelligence පාවිච්චි කරලා colorize කරපු එහෙම නැත්නම් වර්ණ ගැන්වුණු images කීපයක්ම අපට output එක විදිහට ලබා දෙනවා. මෙතනින් හොඳ image එකක් අරගෙන අපට අපේ දෙයක් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ වැඩකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා ගෙදර තියෙනවා නම් පරණ photos scan කරලා දාන්න, scan කරලා color කරලා ගන්න පුළුවන්. ඒ වගේම කොහෙටවත් ගෙනියන්න අවශ්‍ය වෙන්නේ නැහැ, වියදමක් දරන්න වෙන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන් free tool එකක්. මේක pricing plans තියෙනවා. අපිට limitations ඇතුලේ මේක free පාවිච්චි කරන්න පුළුවන් පුද්ගලික දෙයක් සඳහා. මගේ ඊළඟ tool එක තමයි MuBird AI tool එක. මම ChatGPT එකට කියලා generate කරගන්නවා prompt එකක්. මෙන්න මේ MuBird AI කියන tool එකෙන් track එකක් generate කරගන්න. මේකෙන් පුළුවන් අපට අවශ්‍ය විදිහේ track එකක් generate කරගන්න.
ඒකට අදාළ ඉම්ප්‍රෙෂන්ස් මේ වගේ දේවලුත් ඇඩ් කරලා ඒ වගේම අවශ්‍ය මියුසික් ස්ටයිල් මේ වගේ දේවලුත් තෝරලා අපිට පුළුවන් ට්‍රැක් එකක් ජෙනරේට් කරගන්න. ප්‍රොම්ප්ට් එක ජෙනරේට් කරගන්න මම පාවිච්චි කරනවා ChatGPT. මම ChatGPT එකට මේ විදිහට ප්‍රොම්ප්ට් එකක් දීලා Mubert tool එකට ගිහිල්ලා generate track යටතේ තියෙන enter prompt කියන තැනට ගිහිල්ලා මම generate කරගත්ත prompt එක මේ විදිහට copy paste කරගන්නවා. generate track කියන button එක press කරන් පස්සේ අපේ track එක generate වෙනවා. මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ YouTube වීඩියෝ එකට අවශ්‍ය background music එකක් එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එකට අවශ්‍ය background music එකක් මේ වගේ ඕනම දෙයකට අවශ්‍ය track එකක් AI tool එකක් කරා නිර්මාණය කරගන්න කාගේවත් sound tracks අරගෙන පාවිච්චි කරනවට වඩා මේ වගේ දෙයක් කරන එක ඇත්තටම ඔයාගේ channel එකටත් ඔයාගේ වැඩවලටත් හොඳයි. අපිට හොඳට ඇකියුරේට් කරලා දෙයිලා තියෙන හොඳ මියුසික් ට්‍රැක් එකක්. ඒ වගේම මේක සාමාන්‍යයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ සෝෂල් මීඩියා වීඩියෝ එකක් නිර්මාණය කරනවා වගේ වැඩකට. අන්තිමටම අපි කතා කරන්න යන්නේ මීම් හදන්න පුළුවන් AI platform එකක් ගැන. මේ platform එක පාවිච්චි කරලා ඔයාගේ Google account එකෙන් log වෙලා ඔයාලට පුළුවන් memes හදාගන්න. අයිඩියා එක ඔයාගේ එහෙම නැත්නම් අයිඩියා එක කොහෙන් හරි ජෙනරේට් කරගත් එකක් වෙන්න පුළුවන්. මීම් එක ඒගොල්ලෝ ජෙනරේට් කරලා දෙනවා. මේකෙන් පුළුවන් ඔයාලට සෝෂල් මීඩියා account එකකට ඒ වගේම just ඔයාගේ ෆන් එකට මීම්ස් හදලා ෂෙයා කරන්න මේ ඇප් එක එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා. හරි. අපි ගිහින් බලමු කොහොමද මේකෙන් AI memes ජෙනරේට් කරගන්නේ කියලා. මම මේ විදිහට Google account එක log වෙනවා. ඊට පස්සේ මම ChatGPT එකට කියනවා prompt එකක් හදලා දෙන්න කියලා. මේ prompt එක පාවිච්චි කරලා මම text to meme කියන option එකට ගිහිල්ලා මෙතන මේ prompt එක paste කරනවා. මේ විදිහට double quotations අයින් කරගන්න ඕන. ඊට පස්සේ generate කියන button එක click කරනවා. මේ හදලා දුන්නු meme එක හොඳයි. සාමාන්‍යයෙන් ගැලපෙන meme එකක්. මේ මීම් එක මම සේව් කරගන්නවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට මේ සුපර් මීම් කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඒකේ තියෙන AI app එක පාවිච්චි කරලා ඔයාලට අවශ්‍ය විදිහේ මීම් එකක් prompt එකක් type කරලා ලබා ගන්න. ඒ වගේම මේකේ editing කරගන්නත් පුළුවන් අපිට කැමති විදිහට. හරි. මේ වගේම AI tools 5ක් phone එකෙන් පාවිච්චි කරන්න පුළුවන් tools 5ක් ගැන අලුත් AI වීඩියෝ එකක් අරගෙන අපි ඉක්මනින්ම හමු වෙමු. I Fix Lanka YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාලින් දෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැවතින් දෙන bell icon එක click කරන්න. එහෙම නොතින් තමයි මේ වගේ videos upload කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ගොඩක් කට්ටියට මේ වගේ දේවල් වටින නිසා අනිවාර්යයෙන්ම share කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.